පළවෙනි වීඩියෝ එක ගැන ඔයගොල්ලෝගේ අදහස් වලට බොහොම ස්තුතියි. මම නොදකපු දේවල්, එතකොට හදා ගන්න ඕන දේවල්, වැඩි දියුණු කර ගන්න ඕන දේවල් මේ හැමදේම ඔයගොල්ලෝ මට කියලා ලොකු උදව්වක් කරා. මම ගිය පාර කිව්වා ෆොටෝග්‍රැෆි කියන්නේ හොඳට විනෝදයෙන් කරන්න පුළුවන් දෙයක් කියන එක. ඒ නිසා මම විශ්වාස කරනවා මේ ෆොටෝග්‍රැෆි වල තියෙන ගැඹුරු බවට යන්න කලින් ඕගොල්ලන්ට ලේසියෙන්ම කරගන්න පුළුවන් දේවල් ටිකක් කරගන්න විදිහ ගැන අද කතා කරොත් හොඳයි කියලා. මේ දේ කරන්න ඕගොල්ලන්ට ඇත්තටම මේ දේ ගැන උවමනාවක් තියෙන්න ඕනේ. අපි පොඩ්ඩක් තාක්ෂණික දේවල් පැත්තකින් දාමු. කැමරාවෙන් හදන්න පුළුවන් සෙටින්ග්ස් ඒ දේවල් පොඩ්ඩකට පැත්තකින් දාලා අපි බලමු ආසේ හිතෙන විදිහට ෆොටෝ එකක් ගන්න කොහොමද කියන එක. කොහොමද මේක කරන්නේ? කැමරා එකේ තියෙන ඔටෝ මෝඩ් එක වගේම ප්‍රෝග්‍රෑම් මෝඩ් එක. ඊට අමතරව ඔයගොල්ලෝ බලුවොත් පෙනේ සීන් කියලා විශේෂාංගයකුත් දීලා තිනවා. සීන් යටතේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ ඉන්න තැන හෝ දැන් ඕගොල්ලෝ ෆොටෝ එක ගන්න දේ එතන දීලා තියෙන මෙනු එකෙන් තෝරන්න. එතකොට ඒ දේ හැටියට හොඳම සෙටින්ග්ස් ටික කැමරාව විසීම තෝරලා ගන්නවා. දැන් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ එතන ඉඳන් හරිම මොහොත වෙනකම් බලාගෙන ඉන්න එක තමයි. මම එදා කිව්වා මතකද? හැම මොහොතකම වදින දහස් ගණන් ෆොටෝ අතරේ ඔයා ගන්න ෆොටෝ එක තව කෙනෙක්ගේ ඔළුවට යන විදිහට ෆොටෝ එකක් ගන්න නම් නිකම්ම ෆොටෝ එකක් වෙලා හරියන්නේ නැහැ කියන එක. මම පොඩි කතාවක් කියන්නම්. මට කම්පැක්ට් කැමරා එකක් තියෙන කාලේ මට පුළුවන්කමක් තිබුණේ නැහැ ලොකුවට සෙටින්ග්ස් මාරු කරන්න. එහෙම නැත්නම් ලයිට්ස් එකතු කරලා මේකේ විශේෂ දෙයක් කරන්න. මට කරන්න පුළුවන් උනේ සරල දෙයක්. හැමදාම අපි දකින ගහක් කොළක් දිහා වෙන කෝණයකින් බලන එක. ඒ විතරක් නෙමෙයි මම හොයන්න පටන් ගත්තා මොකක් හරි වෙනස් දෙයක්. මලක් වුණත් කමන්නේ මේකේ තියෙන වෙනසක් මම හොයන්න ගත්තා. ට්‍රිපර්කින් එකේදී මම දැක්ක මලක්. මේ මලේ තිබුණ ගහේ නන් නෙමෙයි. මේ මල බිමට වැටිලා තිබුණා. ඒක උදේ පිපෙන මලක්. ඒ වගේම මම ගියේ උදේ තමයි. මේ මල වැල්ලා තිබුණ මඩ ගොඩකට. මෙන්න මේ ෆොටෝ එක. මගෙත් එක ගිය යාළුවෝ ඒ වගේම එතන ඇවිල්ලා හිටපු හැමෝම ලස්සන මල් ගහක ෆොටෝ ගනිද්දි මම ගත්තේ බිම වැල්ලා තිබ්බ මේ මල. මට හැමදාම ආසාවක් තිබ්බා මේ වගේ වෙනස් විදියට දකින්න. ඉතින් මම දැක්ක දේවල් මම පොඩි සලකුණු සංකේත විදියට එකතු කරන්න ගත්තා. ඒ පසුතලයත් එක්ක එතන තිබුණ දේවල් එක්ක ඒවා සංකේතාත්මක විදියට අරන් කට්ටියට පුළුවන් වුණා මේකට අමුතු විදිය අර්ථකථන දෙන්න. ඇත්තට මේක මම වින්දා. කෙනෙක් මගේ ෆොටෝ එකේ විඳිද්දි ඒගොල්ලෝ දෙන අර්ථකථන මට විඳින්න පුළුවන් වුණා. ඇත්තම කියනවා නම් මේ ෆොටෝ එක නම් අහම්බෙන් වගේ වැදිච්ච ෆොටෝ එකක්. මට මේ ෆොටෝ එක ගන්න වුණා. නමුත් ફોකස් උනේ නැහැ. නමුත් වෙලාවට ඒ ෆොටෝ එක වැදුනා. එතන තියෙන අඳුර, ඒ අඳුර පැතිරිලා තියෙන විදිය. ඒ වගේම පිටිපස්සෙන් ලැබෙන ආලෝකය. ඒ වගේම මේ කවුද කියන එක ගැන අපිට පොඩි අදහසක් ගන්න පුළුවන්. මේ ඉන්නේ පාරේ තියෙන ලයිට් කණු වල ලයිට් දාන්න එන කෙනෙක්. මම දන්නේ නැහැ අතට මෙයාට කියන නම මොකද්ද කියලා. වයිල්ඩ් ලයිෆ් කියන්නේ මට ලොකු උනන්දුවක් තියෙන පැත්තක් නන් නෙමෙයි. නමුත් මේ දේ මේ තැනදී දැක්කම මට මේකේ ෆොටෝ එකක් නොගෙන ඉන්න නම් බැරි වුණා. මේ මම ඕගොල්ලන්ට පෙන්නපු ෆොටෝ එකකවත් ලොකු තාක්ෂණික දේවල් නැහැ. නේද? මේ ඕන ෆොටෝ එකක් ඕගොල්ලන්ට ෆොටෝ දාලා ගන්නත් පුළුවන්, ප්‍රෝග්‍රෑම් දාලා උනත් ගන්නත් පුළුවන්. මම කරලා තියෙන එකම දේ මම ඉන්න තැන ගැන හොඳ අවධානයෙන් ඉන්න එක. ඒ වටපිටාව ගැන බලන් ඉන්න. එතන තියෙන පාට ගැන බලන් ඉන්න. එතකොට ඕගොල්ලෝගේ ඔළුවට නිකම්ම එක එක අදහස් එයි මට මේ වගේ දෙයක් කරන්න පුළුවන් නේද කියන එක ගැන. මම ෆොටෝ ගන්න පාවිච්චි කරන ක්‍රමයක් ගැන මම කියන්නම්. ඒ ක්‍රමය තමයි මම අනුමාන කරනවා ඉස්සරහට මේ වගේ දෙයක් වෙයිද කියන එක. දැන් අපි හිතමු ඔයා ගිහිල්ලා ඉන්නවා ඉස්කෝලේ තියෙන මීටින් එකක් වගේ දෙයක් ෆොටෝ ගන්න. පොඩි ළමයි ගැන දන්නවනේ ඉතින්. ටික වෙලාවක් යද්දි පොඩි ළමයිට කම්මැලි වෙන්න පුළුවන්. හැන්මක් අරින්න පුළුවන්. නැත්නම් කාත් එක්ක හරි කතා කරන්න පුළුවන්. මම කරන්නේ එක කෙනෙක්ු දිහා බලලා මම බලන් ඉන්නවා එයාගෙන් මේ වගේ ප්‍රතිචාරයක් ලැබෙයිද කියන එක. ඊට පස්සේ මම ඒ කෙනා දිහා බලාගෙන ඉන්නවා. එයා ගොඩක් වෙලාවට මම හිතපු දේ කරනවා. නැතත් වෙනස් දෙයක් කරනවා. අන්න ඒ වෙනස අල්ලගන්න. ඔයගොල්ලන්ට DSLR එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් පොඩි ගාණක් දීලා ෆ්ලෑෂ් එකක් ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් තව පොඩි බොහොම සුළු මුදලකට රේඩියෝ ස්ලේව් එකක් ගන්න. මේකෙන් කරන්න පුළුවන් විශේෂම දේ තමයි ඔයාගේ කැමරා එකේ ඉඳන් එකෙල්ලෙම ෆ්ලෑෂ් කරන්නේ නැතුව ෆ්ලෑෂර් එක වෙන පැත්තකින් අල්ලලා වෙන කෝණයකින් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. මම ඇත්තටම කැමතිම මිනිස්සුම ෆොටෝ ගන්න. මිනිස්සුන්ගේ ඉරියව්, මිනිස්සු ඉන්න විදි, ඒ දේවල් ගන්න. මේ මම මේ වගේ ගත්ත ෆොටෝස් ටිකක්. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ කැමති දෙයක් කරන කණ්ඩායමකට එකතු වෙන්න. අද කාලේ වෙද්දී ට්‍රැවලින් කියන දේ බොහොම විශේෂ වෙලා තියෙනවා. ගොඩක් අය ට්‍රැවල් කරනවා. ඒ වගේ යම් කාලයක් තිබ්බා රේල් හයිකින් කරන. ඒ කියන්නේ රේල්ලුවට ආස කට්ටියක් එකතු වෙලා
එක තැනක ඉඳන් තව තැනකට රේල් පාර දිගේ ගමන් කරනවා. ඒ අවට පරිසරය, ඒ වගේම නොයෙක් විදිහේ කෝච්චි මේගොල්ලෝ දකිනවා. මේගොල්ලෝ මේ දේ ගැන අදහස් බෙදා ගන්නවා. දැනුම බෙදා ගන්නවා. එහෙම එක මාතෘකාවක් විතරක් නෙමෙයි. තව කට්ටිය ඉන්නවා ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි. එක පාරක් තෝරගෙන එක මන්සන්දියක ඉඳන් හරි මේගොල්ලෝ ඇවිදගෙන යනවා. එදිනෙදා මිනිස්සු ජීවිතේදී කරන නොයෙක් දේවල් මේගොල්ලෝ ෆොටෝස් ගන්නවා. Facebook එකේ ගොඩක් කණ්ඩායම් ඉන්නවා මේ වගේ ෆොටෝග්‍රැෆි ගැන හදාරන. ඒගොල්ලෝ තමන්ගේ දැනුම බෙදා ගන්නවා. කට්ටිය එකතු වෙලා එහෙම යනවා. නොයෙක් වර්ක්ෂොප්ස් තියෙනවා. ඕගොල්ලෝ ඉගෙන ගන්න හොඳ තැනක් තමයි මේක. ඕගොල්ලන්ට පුළුවන් ඇත්තටම ඕගොල්ලෝ ඉන්න තැන කොයි වගේද කියන එක දැනගන්න. ඒ වගේම ඕගොල්ලන්ට ඉස්සරහින් ඉන්න අයගෙන් උපදෙස් ගන්න. ඕගොල්ලොත් එක්ක ඉන්න සමකාලීනයෝ එක්ක එකතු වෙලා අලුත් දේවල් කරන්න. ඕගොල්ලන්ගේ ෆොටෝස් ගැන අදහස් දක්වන්න ඔයා දන්න කෙන අයට දෙන්න. එයා ඔයාගේ අම්මා වෙන්න පුළුවන්, පෙම්වතිය වෙන්න පුළුවන්, සහෝදරයෙක් වෙන්න පුළුවන්, බිරිඳ වෙන්න පුළුවන්. එකට වැඩ කරන කෙනෙක් වෙන්න පුළුවන්. නැත්නම් හැමදාම බස් එකේදී හම්බෙන යාළුවෙක් වෙන්න පුළුවන්. මේගොල්ලන්ට ඔයාගේ ෆොටෝස් පෙන්නන්න. මේගොල්ලෝ ඇත්තටම කියයි ඒගොල්ලෝ දකින්න දේ. ඔයාගේ ෆොටෝ එකක දකින්න හොඳ වැරද්ද කියන්න ෆොටෝග්‍රැෆි ඉගෙන ගන්න ඕනේ නැහැ. නමුත් මේ ගැන ਵਿਚාරයක් දෙන්න නම් යම් දැනුමක් ඒ ගැන තියෙන්න ඕනේ. අපි කතා කරන්නේ ਵਿਚාර ගැන විතරක් නෙමෙයි. අදහස් ගැන. එක එක කාලවලට එක එක ට්‍රෙන්ඩ්ස් එනවා. එක එක අය try කරන්න කැමති දේවල් එනවා. එක කාලයක් තිබ්බා ස්මෝක් කාර්ස්. ඒ කියන්නේ දුමකට ලයිට් එකක් දීලා අපි එක එක රටාමාවන්න උත්සාහ කරා. මේ වගේ දේවල් හරි විනෝදජනකයි. ඔයගොල්ලොත් එක්ක ඉන්න යාළුවෝ එහෙම නැත්නම් ඔෆිස් එකේ කෙනෙක් වල්ල ගන්න. පොඩි දේවල් අතදා බලන්න. මේ දේවල් වලට වෙලාව යනවා. නමුත් ඒත් එක්ක එකතු වෙන අත්දැකීම් ඔයගොල්ලන්ට ඉගෙන ගන්න ලැබෙන දේවල් මෙච්චරයි කියලා කියන්න බෑ. ගිය පාර මම කිව්ව මතකද ෂට් account එක ගැන ලොකුවට හිතන්න එපා කියලා. මම ඒ කියලාත් කියන්නම්. මම කැමරාව පාවිච්චි කරා. නිතර ෆොටෝස් ගත්තා. මේ කොච්චර වුණත් අපිට ලක්ෂයකමාරක් ෆොටෝස් ගන්න සෑහෙන කාලයක් යනවා. ෆොටෝග්‍රැෆි කියන දේ ඔයාගේ විනෝදාංශයක් නම් ෆොටෝ ලක්ෂයකමාරක් ගන්න කාලය කියන්නේ ඔයාට තව කැමරාවකට මාරු වෙන්න කාලේ හරි. මොකද කියනවා නම් ඔයාගේ කැමරාවේ උපරිමේ දැනගත්තට පස්සේ ඔයාට ඕන වෙනවා එතනින් එහාට ගිහලා තව දෙයක් කරන්න. ඒ වගේම තමයි කැමරාව ගත්ත අලුත දකින්න දේවල් ෆොටෝස් ගන්න. එක එක පැති වලින් ගන්න. ඊට පස්සේ ඕගොල්ලෝ මේකේ ෆොටෝස් තියා බලන්න. ඒ වලින් හොඳ දේවල් තෝරන්න. එතකොට ඇත්තටම ෂට් account එක 3000ක් 4000ක් 5000ක් යන්න පුළුවන්. නමුත් ඒ එකක්වත් නාස්තියක් කියලා ඔයාට හිතෙන දෙයක් නැහැ. කැමරාව අතට පුරුණාට පස්සේ. අලුත් විදියකට දකින්න ගත්තට පස්සේ. ඔයාගෙම කියලා ස්ටයිල් එකක් ඔයා හදාගනිද්දි මේ දේවල් නාස්තියක් කියලා නම් ඕගොල්ලන්ට හිතෙන එකක් නැහැ. තව පොඩි දෙයක් තියෙනවා මම කරපු. ඒ තමයි ඕගොල්ලන්ට සහභාගී වෙන්න ලැබෙන එක එක ඉවෙන්ට්ස් වලට ඒ වගේ තැන්වල ආගෙන් අවසර අරන් කැමරාව අරන් යන්න. කාටවත් කරදරයක් නොවන විදිහට ඔයාට පුළුවන් නම් ඔයා ඉන්න තැන ඉඳන් හරි නැත්නම් ස්ටේජ් මූවමන්ට් එකක් නම් ඒක අයිනක ඉඳලා හරි පොඩියට ෆොටෝස් ගන්න. මේ වගේ දේවල් වලින් ඔයාට පුරුදු වෙන්න පුළුවන්. එක එක අවස්ථාව අනුව ෆොටෝස් ගන්න ඕනේ කොහොමද සෙටින්ග්ස් හදා ගන්න ඕනද එන්නේ මේ වගේ පොඩි දේවල්. කොහොමද අද වීඩියෝ එක? ඔයගොල්ලෝ කියපු අඩුපාඩු එහෙම හැදිලා තිබුණයි කියලා මම හිතනවා. ඒ වගේම අද අලුත් දෙයක් ඉගෙන ගත්තද? එහෙනම් ලයික් කරන්න. ඒ වගේම කමෙන්ට් සෙක්ෂන් එක තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ අදහස් හැම වෙලේම මාත් එක්ක බෙදා ගන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට මේ එහා පැත්තෙන් සීනුව කයි කරන්න යන්න. ඒක ක්ලික් කරොත් ඔයගොල්ලන්ට පුළුවන් මගේ වීඩියෝ එකක් ආපු ගමන්ම ඒ ගැන නොටිෆිකේෂන් එකක් ගන්න. ඔයගොල්ලෝගේ ලයික් එකකින්, කමෙන්ට් එකකින්, ෂෙයාර් එකකින් මට දක්වන සහයෝගයට බොහොම ස්තුතියි. අපි ඉස්සරහට මේ දේවල් හම්බෙලා කතා කරමු. ජය වේවා.